දරුවනේ, එතෙර වෙන්න ඕනේ තැන්වල නතර වෙලා හිටියාම අතරමං වෙන්න වෙන එක සදාකාලික ඇත්තක්. පුතේ, ජීවිතේ අපිට තිත් තියන්න ඕනේ තැන් තියෙනවා සදාකාලිකවම. කොමා දාන්න ඕනේ තැන් තියෙනවා තාවකාලිකව. ටිකක් වයස මෝරනකම් තිත් තියන්න ඕනේ තැනයි කොමාව දාන්න ඕනේ තැනයි ගොඩාක් මිනිස්සුන්ට තෝරගන්න බැරුව යනවා. සමහර වෙලාවට සමහර බැඳීම් ඇතුලේ මිනිස්සු පුදුමාකාර තරම් විඳවනවා. මිනිස්සු පුදුමාකාර තරම් දුක් විඳිනවා. හැබැයි මේ මිනිස්සුන්ට තේරෙන්නේ මේක කොමාවක් දාලා පොඩි බ්‍රේක් එකක් ගන්න ඕනේ තැනක්ද, මේක තිතක් තියලා ඉවර කරන්න ඕනේ තැනක්ද කියලා. ඕක හරියට තෝරගන්න බැරි වෙච්ච එකේ ප්‍රතිඵලය තමයි ලංකාවේම ළමයි හොයන ජෝග්‍රැෆි පන්තිය. හිතට තිතට ජෝග්‍රැෆි රුවන්මාලි ජයවික්‍රම. බිඳුණු පවුල් පරිසරවල බිඳිච්ච දරුවෝ හැදෙන එක. සාමාන්‍යයෙන් මනුස්සයෙක්ට තමන්ගේ බුද්ධි මට්ටමෙන් තීන්දුව తీරන ගන්න බැරි වෙලාවල් ජීවිතේ එන්න පුළුවන්. තමන් හිතලා තීරණයක් ගන්න බැරි නම් හිතන්න පුළුවන් මනුස්සයෙක් ගාවට ගිහිල්ලා කතා කරලා හරි තිත තියන්න ඕනේ කියලා තේරුම් ගත්ත පළවෙනි තප්පරේම තිත් තිබිය යුතු බැඳීම් වලට තිත් තියන්න. කොමා දාන්න ඕනේ ඒවා හරි සීමිතයි. ඔය කොමා දාන එකෙන් ගොඩාක් ප්‍රශ්න විසඳ ගන්න අපිට අමාරුයි. මතක තියාගන්න. තිත් තියන්න ඕනේ තැන් වලට කොමා දැම්මහම පවුල් පිටින් විඳවනවා.